සියලු දෙනාටම සුබ දවසක්. මම ශ්‍රී ලංකා බාලදක්ෂ සංගමයේ කුරුණෑගල දිසා ශාඛාවේ දිසා කොමසාරිස් වෛද්‍ය කෝසල අමුණුගම. කුරුණෑගල දිසා ශාඛාව විසින් සංවිධානය කරන දිසා රැළිය ඇත්නෝරි 2026 අවුරුදු 10ක පමණ නිහඬතාවයේ බිඳිමින් කුරුණෑගලට දිසා රැළියක් අවස්ථාව උදා කරමින් ඇත්නෝරි දිසා බාලදක්ෂ රැළිය 2026 අගෝස්තු මස 25 වන දින සිට 30 වැනි දින දක්වා කුරුණෑගල ඉබ්බගමුව පාංගොල්ල පස්වෙනි අශ්වාරෝහක රෙජිමේන්තු කඳවුරට අයත් භූමියේදී පැවැත්වීමට සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා. ඉතින් අපි මේකට දිසාවක් විදිහට දිසාවේ සියලුම බාලදක්ෂීන්, බාලදක්ෂ බාලිකාවන්, ඒ වගේම පෝතක සිඟිති යන සියලු අංශ නියෝජනය කරමින් සිසුන් 5000කට අධික ප්‍රමාණයක් සහභාගී වෙයි කියලා දැනට බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ සහභාගී වෙන බාලදක්ෂයන්ට නැවුම් වූ අත්දැකීම් ලබා දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒ සඳහා සංදර්ශන විදිහට සුනඛ සංදර්ශන, ගිනිමැල සංදර්ශන, ඊගාවට සංස්කෘතික සංදර්ශන, සංගීත සංදර්ශන වගේම ගිනිකෙලි සංදර්ශන වගේ සංදර්ශන වලින් මේක සමන්විත වෙනවා. ඊට අමතරව ධීර ක්‍රියාකාරකම් බොහොමයක් මේකට අපි එකතු කරලා තියෙනවා. කඹ ක්‍රියාකාරකම් වගේම දුනු ක්‍රියාකාරකම්, වායු රයිෆල් ක්‍රියාකාරකම් වගේ දේවල් වගේම ජල ක්‍රීඩා බොහොමයක් අපි බාලදක්ෂීන් වෙනුවෙන් මේකට සූදානම් කරලා තියෙනවා. ඉතින් මම ආරාධනා කරනවා දිසා කොමසාරිස්තුමා විදිහට දිසාවේ ඉන්න සියලුම බාලදක්ෂීන්ට අපිත් එක්ක එකතු වෙලා මේ අවුරුදු 10කට පස්සේ ඔයාලට ලැබෙන දිසා බාලදක්ෂ රැළියේ නවමු අත්දැකීම් අපිත් එක්ක ලබා ගන්න කියලා. බොහොම ස්තුතියි.